හෙලෝ නංගි. අපේ සම්බන්ධය ගෙදරට අහු වුණා. ඔයා ඇවිල්ලා ගෙදර අයත් එක්ක කතා කරනවද? හා නංගි හා මං ගෙදරට ඇවිල්ලා කතා කරන්නම්. කවුද සමු? අංකල් මට ඔයාගේ දුවත් එක්ක සම්බන්ධයක් තියෙනවා. ආ, උඹ නේද අපේ ගෙදරට මැසේජ් කෝල් කරන එක? මම මොකද්ද කියන්නේ ජොබ් එක? මං නංගියෙක් ලෙවල් එක වැඩ කරනවා. උඹ එකට යන්න පාඩු වෙන්න බලෙන් එහෙම යන්න. හෙලෝ නංගි. මට වැඩිය හොඳ කෙනෙක් ඔයාට ගෙදරින් හොයලා දීලා තියෙන්නේ. හැබැයි ඉතින් මං තරම් ඔයාව එයා ආදරෙන් බලා ගන්න නෑ. පරිස්සම් කරනකන් නෑ. දවසට ඒ පොඩි දේවත් කරගන්න බැරුවද ඔය මාත් එක්ක යාළු වුණේ?